ස්වාමීන් වහන්ස කම්මාරාමතා බස්සාරාමතා නිද්දාරාමතා සංගනිකාරාමතා අවුටි ඒකන පොඩ්ඩක් කියන්න ඕ මේ පොතේ තියෙනවා සූත්‍රයක් බොහොම මුල් හරිය තියෙන්නේ විපස්සී සූත්‍රය තිස්සෙක්වෙනි පිටේ කායකායානුපස්සනා සූත්‍රයට පස්සේ තියෙනවා කායකායානුපස්සනාවෙත් තියෙනවා ඊට පස්සේ තියෙන ධම්මේසු ධම්මානුපස්සනාවෙත් තියෙනවා මේ සූත්‍ර දෙකේම එකයි තියෙන්නේ ච භික්කවේ ධම්මේ අප්පහාය ධර්මතා හයක් ප්‍රහාණය නොකළොත් අබබ්බෝ භව්‍ය නැ ලැබෙන්නේ නැ කායකායානුපස්සී විහෙරතු කායකායානුපස්සනාව කරන්න ලැබෙන්නේ නැ මේ ධර්මතා හය තේරුම් ගත්තේ නැත්තම් මොකද්ද ධර්මතා කතමේච කම්මාරාමතා බස්සාරාමතා නිද්දාරාමතා සංගනිකාරාමතා ඉන්ද්‍රියේසු අගුත්තද්වාරෝ භෝජනේ අමතඤ්ඤතු ඉමේ කෝ භික්කවේච ධම්මේ අප්පහාය අබබ්බෝ කායේ කායනුපස්සි කායේ කායනුපස්සනාව වඩන්න බෑ කියනවා මේ අය ප්‍රාණය නොකළොත් ඊගාවට ධම්මේසු ධම්මානුපස්සන විහෙරති සූත්‍රයේ තියෙනවා ච භික්කවේ ධම්මේ අප්පහාය අබබ්බෝ අජ්ජත්තං කායේ බහිද්ධා කායේ මෙහෙම කියලා ඊට පස්සේ කියනවා අජ්ජත්ත බහිද්ධා ධම්මේසු ධම්මානුපස්සී විහෙරති කතමේජ කම්මාරාමතං බස්සාරාමතං නිද්ධාරාමතං සංගනිකාරාමතං ඉන්ද්‍රියේසු අගුත්තද්වාරං භෝජනේ අමතඤ්ඤතං ඉමේ කෝ භික්කවේ ච ධම්මේ පහාය බබ්බෝ අජ්ජත්ත බහිද්ධ ධම්මේසු ධම්මානුපස්සී විහෙරති ධම්මේසු ධම්මානුපස්සනා විහෙරති මේ අය තියෙන්න ඕන මොකද්ද කම්මාරාමතං ක්‍රියාකාරකමින් කරන කාය කර්ම මොකද්ද බස්සාරාමතා වචනයෙන් කරන බහින් කරන වැරදි ක්‍රියා හතර ඊට පස්සේ කම්මාරාමතා බස්සාරාමතා නිද්දාරාමතා මේ තීන මිද්දේ මත්වීමෙන් කරන දේ නිද්දාරාමතා සංගනිකා රාමතා මේ සම්බන්ධතාවයන් ගැවෙන මේක තියෙන්නේ නිකං ගයන්න සංගනිකා ගණ්ඨාර ගයන්න නෙමේ තියෙන්නේ සංගනිකා මේ ගැවෙන කියන එක සම්බන්ධ වෙන සමුදේ බී වෙන ආරාමතා ඒ වගේම ඉන්ද්‍රියේසු අගුත්තද්වාරෝ මේ ඉන්ද්‍රිය හය සංවර නැත්තම් භෝජනේ අමතඤ්ඤතු මේ හය යම් ආකාරයක ඉමේ කෝ භික්කවේ ජ ධම්මේ මේක තේරුම් අරගෙන මේ ධර්මතාවයේ පිහිටියේ නැත්තම් පිහිටියොත් ජ ධම්මේ පහය බබ්බෝ ඒ පුද්ගලයාට අජ්ජත්ත බහිද්ද ඇතුලාන්තයත් පිටත් දෙකම ධම්මේසු ධම්මානුපස්සී විහෙරති ධම්මේසු ධම්මානුපස්සනාවේ ඒ පුද්ගලයාට හැසිරෙන්නට පුළුවන් ඒ පුද්ගලයාට කාය කායනුපස්සනාවෙන් සතරාතිපට්ඨාන සත්‍යබුද්ධංග සම්දේ නිරෝධය කරන්න පුළුවන් කියන එකයි කියන්නේ. එහෙමයි. එතකොට ස්වාමීන් වහන්සේ තව ප්‍රශ්නයක් තියෙනවා. අතන සුපටිපන්නෝ ගාථාවේ ආහුනේය පාහුනේය දක්ඛිනේය අංජනි කරණීය. ඔක්කොගෙම තියෙනවා නෙය්ය. එහෙමයි. මොකද්ද නෙය්ය කියන්නේ? නික්මෙනවා. කාමෙන් නිදහස් වීම නික්මෙනවා පාපයෙන් අකුසලයෙන් මිදී නිදහස් වූ කියන එකයි නෙය්ය. එතකොට ඒ සියලු දේන් වැරදීෙන් පාපයෙන් අරගාමේ ඒ සියලු දේන් නික්මු නිදහස් වූ නිසා සුපටිපන්න. අංජලි කරණී. ඇඟිලි කල්කලා වඳින්න සුදුසුයි. තව ප්‍රශ්නයක් තියෙනවා ස්වාමීන් වහන්ස අතන මේ අපි පරිවර්ජනා කරනවානේ ස්වාමීන් වහන්ස එතකොට මොකද්ද පරිවර්ජනා කියන්නේ සේක පුද්ගලයින්ව හරි අවස්ථා සිද්ධි සම්බන්ධය අපිට පරිවර්ජනා කරන්න වෙනවානේ සමහර වෙලාවට පූර්ණ වශයෙන් වර්ජනය කළා අත්හැරලා ඉවත් කළා අයින් කරන්නේ
ओ पर्यजना पहाटब्बा देवल टैंग अवस्था पुद्गलियो गतीन ओ එතකොට ස්වාමීන් වහන්ස ඒක මේ සේක පුද්ගලයන්ට ඒක වැරද්දක්ද එහෙම නෑ කිසි දෙයක්ම කාටවත් වැරද්ද පුතක් යන පුද්ගලයෙකුට සේක පුද්ගලයෙකුට අරහත් පුද්ගලයෙකුට පරිවර්ජන පහතබ්බා කළ යුතුයි කළ හැකි එහෙමයි එහෙමයි එච්චරයි ඒක නොකළොත් ඒකලත් එක්කම පරිපාසහනේ දාගෙන ගියොත් තමන්ට වර්ධිනවා කොයි වෙලාවකට කොතනද තමන්ටත් වර්ධිනවා අනිත් අයටත් වර්ධිනවා දෙපැත්තටම වර්ධිනවා එහෙමයි ඒ වගේ දීර්ඝාෂය වේවා